අපේ අන්තිම දවස. අපේ සොඳුරු ආදර රාත්‍රියට පායපු හඳ හෙට වෙනකොට නිවෙනවා. ඒක තමයි ඇත්ත. අපි දෙන්න ඒක පිළිගන්නවා, ඒක දරා ගන්න ඕන. දරා ගන්න බැරි ප්‍රේම දැවිල්ල හින්දා හිත දුර්වල නම් උත්තර විදියට මරණයට කතා කරනවා. ඒත් අපට දුර ජීවිතයක් තියෙනවා. හිත හදා ගන්න ඕනේ. ඉතින් අවසරයි මගේ පුංචි කුමාරයේ. සුන්දරය කැඳපු අපි පැල කරපු ආදර ගහ මල් දැරුවේ නෑ. පිපෙන්නටත් පෙර පර වෙලා වැටුණා. දරන්න බැරි අදහන්න බැරි වේදනා ගොඩක් හින්දා අපේ අන්දරය රළු පරළු බන්දර වලින් පිරිලා. නෙළන්න බැරි කටු අකුළු වල පිපෙන්න දඟලපු අපි දැන් සමුගනිමු. මගේ සොඳුර, කටු වලට දෙතොල් තියලා මට එක හාදුවක් දෙන්න. අනේ ඉඩ දෙන්න. ගුණදාස කපුගේ ගායනා කරන රත්නශ්‍රී ලියපු නින්ද නැති රැයේ සින්දු අහන්න..